Excuse me, අපිට ටිකක් කතා කරන්න පුළුවන්? අක්කා දන්නවද මේ කළුතර තියෙන හොඳම බිග් මැච් එක මොකද්ද කියලා? ඔය තිස්ස ගියේ මං තිස්ස. තිස්සද? හරි කමක් නෑ අපි ගිහිල්ලා බලමු. ඉස්සරහට එන්න බැහැ යනවා. එහෙම කරන්න බෑ. අපි යන්නේ කළුතර මාකට් ස්ට්‍රීට් එක පාරේ. මාකට් ස්ට්‍රීට් එක පාරේ අපි බලමු කවුද අපි මැංගුස්ටීන් කුසලාන එහෙම නැත්නම් අපේ Battle of මැංගුස්ටීන් බිග් මැච් එක ගැන කවුද හරියටම දන්නේ කියලා. ඔව් ගවිෂ්, අපි අහලා බලමු මේ කඩ පෙළිය ගැන අපි කතා කරානේ. ඉතින් කළුතර කියනකොට මතක් වෙන දිගටම කඩ තමයි මේ කළුතර ටවුන් එක පුරාම වැగిරිලා තියෙන්නේ. ඉතින් කඩවල අනිවාර්යෙන් දන්න ඇති කළුතර මේ මැංගුස්ටීන් සංග්‍රාමය ගැන. ආයුබෝවන් මාමයන්දී පොඩ්ඩක් අපිත් එක්ක කතා කරන්න පුළුවන්ද? මාමයන්දලා දන්නවද කළුතර දිස්ත්‍රික්කේ තියෙන හොඳම බිග් මැච් එක මොකද්ද කියලා? ක්‍රිකට් ගහන හොඳම බිග් මැච් ගහන ඉස්කෝලේ මොකද්ද කියලා? ඔය විද්‍යාලයද? විද්‍යාලයේද? ඔන්න තව ප්‍රශ්නයක් එනවා බලමු. විද්‍යාලය. විද්‍යාලය ඔන්න එහෙනම් අපිට තව කට්ටිය හම්බුණා කළුතර විද්‍යාලය සහ තිස්ස විද්‍යාලය අතර පැවැත්වෙන 65 වෙනි මැංගුස්ටීන් සංග්‍රාමය ගැන දැනුවත් කට්ටිය. අපි මෙහෙම ඉස්සරහට ගිහලා බලමු. හිතන්නේ හුඟක් ලොකු හොඳ ප්‍රතිචාර හම්බුණා ප්‍රතාප්. මං දන්නේ නෑ මේක මේ මිනිස්සු කොහොම මේවා සම්බන්ධයෙන් දන්නවද කියලා. අපි ඇවිත් ඉන්නෙත් පාසල් ඇඳුමකින්වත් එහෙම නැත්නම් පාසල් නියෝජනය කරන කිසිම දෙයකින්වත් නෙමෙයි. මමත් ඇඳන් ඉන්නේ අද තනි සුදු සහ සාමාන්‍ය කැෂුවල් ඇඳුමක් ඇඳන් ඉන්නේ. අර ප්‍රතාපුත් ඇඳන් ඉන්නේ කැෂුවල් ඇඳුමක්. අපිත් එක්ක මේ කැමරා කරන වෙන නෙතුම් සහෝදරයන් ඇඳන් ඉන්නෙත් කැෂුවල් ඇඳුමක්. මේ කිසිම එක්කෙනෙක් දන්නේ නෑ අපි කළුතර ඔව් ඔව්, දැන් මේ මං හිතන්නේ මෙහෙමයි දැන් අර අපි කිව්වනේ ලංකාවේ තියෙන බිග් මැච් වලින් සුපිරිම බිග් මැච් 10 අතරේ අපි ඉන්නවා කියලා. ඉතින් ඒ හින්දා වෙන්නේ නැති කළුතර විද්‍යාලය සහ කළුතර කිව්ව ගමන් කළුතර කියන වචන කිව්වොත් ඇති මේ ටවුන් එකේ කළුතර කියන වචන කිව්ව ගමන් මැංගුස්ටීන් මහා සංග්‍රාමය කියන එක අනිවාර්යයෙන් කටට එනවමයි. මාත් හිතන්නේ හොඳටම මතක් කරන්න ඕන දේ තමයි ප්‍රතාප, අපේ මෙවර කළුතර විද්‍යාලය සහ තිස්ස මධ්‍ය විද්‍යාලය අතර පැවැත්වෙන මැංගුස්ටීන් කුසලාන එහෙම නැත්නම් මැංගුස් සටන මේ පාර ක්‍රියාත්මක වෙන්නේ මොරටුව ද සොයිසා ක්‍රීඩාංගණය. ඔන්න 23 24 25 සහ ජූනි පළවෙනිදා ලෑස්ති වෙලා තියෙනවා අපේ කළුතර විද්‍යාලය සහ තිස්ස මධ්‍ය විද්‍යාලය අතර පැවැත්වෙන මැංගුස් කුසලාන තරඟයට. ඔබටත් එන්න කියලා ආරාධනා කරන ගමන් අපි යමු. ඔව් ගවේෂ, මේ ඒ වගේම තව කියන්න ඕනේ 24 තමයි නියම දවස මේ බිග් මැච් සීසන් එකේ අපිට වැදගත්ම දවස එදාට තමයි. ගීත වලට ආදරය කරන විනෝදයට ආදරය කරන ඔබ සැමටම විනෝද ජනකව සංගීතයත් එක්ක මුසු වෙලා මේ බිග් මැච් රසය නියමටම විඳින්න පුළුවන් දවස. මේ 24 වෙනිදා කළුතර විද්‍යාලය සහ තිස්ස විද්‍යාලයත් එක්ක එකතු වෙන්න එන්න කියලා ආරාධනා කරන ගමන්ම අද බිග් මැච් ගොසිප් අපි KVBC official YouTube channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. FB YouTube වගේ FB සහ ඒ ඇතුළු සමාජ මාධ්‍ය ජාලාවල ඉන්න කට්ටිය නම් ඔයාට ෆලෝ කරන්න ඕන අවස්ථාවක් තියෙනවා..